Hai, ඉතින් අපි කාලෙකින් යනවා අද ලස්සන වැඩකට. ඉතින් අද පොඩිත් ඉන්නවා. පොඩිය මීට කලින් නම් දැකලා නැතුව ඇති. මොකද මම කාලෙකින් වීඩියෝ කරන්නේ. අපි යන් ඉස්සරහට අපේ වාහනේ නවකුවා. අපි එන්නේ කවුද කියලා බලමු. අද දවස් හම්බෙන්නේ කවුද කියලා බලමු. අද විශේෂ ගමනක්. අපි යම් බලන්න කොහෙද යන්නේ කියලා. අන්න අපේ වාහනේ ඇවිල්ලා තියෙන්නේ අද. වා මීට කලින් දැකලා තියෙනවා සුමුදු අයියා ඉන්නවා. එයා පැත්තේ මලින්දා ඉන්න මලින්දා නම් කෝල්ලි යම් බලන්න අද අපි කොහෙද යන්නේ කියලා. ඉතින් අපි ගිහින්ම බලමු තන කොහොමද වෙන්නේ කියලා. වැඩේ කොහොමද වෙන්නේ? අද වෙනස් වැඩක් මීට කලින් මගේ channel එකේ දැකපු නැති වැඩක්. අපි යම් බලන්න. පුරුදු තැනක නෙවෙයි මාතලේ ඉන්නේ. තමුල් ඉඳලා මාතලේට. වින්දුල්ලාගේ ගෙදර ඉන්නේ. අද උදේ කෑම වින්දුල්ලාගේ ගෙදරයි. හරිද? අන්න පොරක් ආවනේ ඉතින්. දැන් නැගිටලා එල්ලේ. මලින්දයි මේ මොනවද එක්සර්සයිස් කරලා උදේ. එහෙනම් අපි යම් බලන්න මොකද වෙන්නේ කියලා. නිදි කුමාර. බින්දුල්ලාගේ දර රස භෝජන සංග්‍රහයක් නම් තිබ්බා අපිට ඒක දැක්කා වීඩියෝ කරන්න තමතු. කට්ටිය කාලේ ඉවරයි. ප්ලේන් ටිකක් මොනවා. අපි ලස්සන අඩගින්නේ නෝරලේ දිස්ත්‍රික්කයේ රම්බඩ. අපි පූනැල්ලෙන් අසිල්ලක් ගන්න යන්නේ. ඉතින් අද අපි කට්ටිය පෙන්නන්නම් මම සිලෝන් එක්ස්ට්‍රීම් එකේ. මෙතන ඉන්නවා සංජය. සංජය මොකෝ වෙන්නේ අද වැඩේ? අපි පූනැල්ල අසිල් කරන් තමයි ප්ලෑන් එක. බලමු කොහොමද කියලා. අපි පෙන්නන තත්ත්වය මොකද කියලා. ඉතින් මේ පැත්තේ ඉන්නවා පොඩි අපේ ෆොටෝග්‍රාෆර්ලු. ඉතින් පොඩි මොකෝ තත්ත්වය? එක්ස්පීරියන්ස් එක කොහොමද අලුත්? අලුත් ෆොටෝ ටිකක් දෙන්න තමයි යන්නේ. දන්නේ. හරි මෙතන ඉන්න අපේ කණියා අපේ ගයිඩ් කෙනෙක්. සුබිරි කණියා මොකෝ වෙන්නේ අද? නෑ පුනල්ල බජට් එක නෑ. ඉතින් සුමුදු අයියා නම් දැකලා තියෙන මීට කලින් කටුසු කොන්ද දෙන. ඉතින් සුමුදු අයියා මොකවද කරන්නේ මේ GoPro එක දාගෙන? ඔයාලටත් මේක එක යන තමයි බලන්න ආවේ. එල්ලකිරි. ඉන්දුල ඉන්න අපේ ඩ්‍රෝන් පයිලට්. හයි. එනයි ඉතින් ඉන්දුලගෙන් බලන්න බලන ලස්සන ෂොට් එකක් අද ඉන්දුල තමයි ෂොට් එක දෙන්නේ ලස්සනට. බලමුටින් කොහොමද කියලා. වීඩියෝ ස්ටික් එල්ලකිරි. මලින්ද අයියා. හයි. මේත් අපේ ෆොටෝග්‍රැෆර් කෙනෙක්. හරිද? මෙයා තමයි දැන් අවුරුදු ගාණක් තිස්සේ කම්පැනි ඔක්කොම ෆොටෝස් ටික දාපු. ඒ ලස්සන ෆොටෝස් දැක්ක සිලෝන් එක්ස්ට්‍රීම් එකේ මලින්ද අයියා. අපි යම් පහළට බලන්න. Dipulah. Iya. Purnalla bhai babe. Ekemma.